ලංකාවේ ලස්සන පාරකින් ලංකාවේ තියෙන උසම දිය ඇල්ල බලන්න යන්න. කළු පාන හන්දිය පහු කරලා විනාඩි 10ක් වගේ යද්දි මෙන්න මේ වගේ පාරක තමයි අපිට යන්න තියෙන්නේ. බඹරකන්ද දිය ඇල්ල බලන්න රුපියල් 50ක ටිකට් එකක් අපි ගන්න. විනාඩි 15ක් වගේ යද්දි දිය ඇල්ලේ පළවෙනි විව් පොයින්ට් එකට අපිට එන්න පුළුවන් වුණා. අංකඇල්ලට කිලෝමීටර් 2යි කියලා තියෙන බෝඩ් එක ගාවේ ඉඳන් අඩි පාරක් තියෙන උඩට යන්න ඕන. ඒ අඩි පාර දිගේම අපි උඩට යන්න ඕනේ. දකුණු අත පැත්තට බර වෙලා ගියොත් බඹරකන්ද ඇල්ලේ උඩ විව් පොයින්ට් එකට යන්න පුළුවන්. මෙතනින් අපි උඩ පාර තමයි යන්න ඕනේ.